සුබ දවසක් කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා. සාදරයෙන් පිළිගන්න හැමෝම යන්ත්‍රිකයා කරව YouTube channel එකට. අපි අද මුලින්ම කතා කරමු මොනවද මේ යන්ත්‍ර. ඇත්තට මේ යන්ත්‍රවල නාමකරණය වෙලා තියෙන්නේ කොහොමද? මේ විවිධාකාර නම් වල මොකද්ද මේකේ අර්ථය මොකද්ද? අද අපි මේ වීඩියෝ එක ගැන කතා කරමු. හරි අපි යන් වීඩියෝ එකට. එතකොට අපි ඊළඟට කතා කරමු මේ ඉදිකිරීම යන්ත්‍රෝපකරණ වෙළඳ නාමයන් ගැන. අපිට මුලින්ම කතා කරන්න පුළුවන් කැටපිලර් කියන නිෂ්පාදිතය ගැන. ඔබට නිතරම ඇහිලා තියෙනවා ඉතින් මේ කැටපිලර් කියන වෙළඳ නාමය. එතකොට මේ කැටපිලර් කියන වෙළඳ නාමය යන්ත්‍ර වර්ගයක්වත් නැත්නම් යන්ත්‍ර කියන නමක්වත් එහෙම දෙයක් නෙමෙයි මේක. කැටපිලර් කියන වෙළඳ නාමය. කැටපිලර් කියන නාමය. එතකොට මේක කැටපිලර් කියන වෙළඳ නාමයක්. දැන් ලෝකයේ විශාලතම ඉදිකිරීම යන්ත්‍ර නිපදවන්නා විදිහට කිරුළු දරන්නේ කැටපිලර් කියන වෙළඳ නාමය. මෙයාලගේ 2023 වසරේ විතරක් විකුණුම් ආදායම ඩොලර් බිලියන 67.1ක් වෙනවා. එතකොට මෙයාලා ඉදිකිරීම සහ පතල් කැණීම් උපකරණ, අධිවේගී මාර්ගයේ පිටත ඩීසල් සහ ස්වාභාවික වායු එන්ජින්, කාර්මික ගෑස්, ටර්බයින් වගේ කියන දේවල් මෙයාලා නිෂ්පාදනය කරනවා. මේ වගේ දේවල් නිෂ්පාදනය කරන ලෝක විශාලතම ප්‍රමුඛතම නිෂ්පාදකයා තමයි මේ කැටපිලර් කියන වෙළඳ නාමයෙන් අපිට හඳුන්වන්න පුළුවන්. හරි. ඊළඟට අපි එමු අපේ දෙවැනි වෙළඳ නාමය ගැන කතා කරන්න. අපේ දෙවැනි වෙළඳ නාමය තමයි හිටාචි කියන්නේ. හිටාචි කියන්නේ වර්ෂ 1910 දී ආරම්භ කරන ලද ටෝකියෝ ඩියෝඩාහි මූලස්ථානය වන ජපන් බහුජාතික සමූහ ව්‍යාපාරයක්. එතකොට සමාගම ඩිජිටල් පද්ධති හදනවා, බලශක්තිය සහ පුනර්ජනනීය බලශක්ති විසඳුම් හදනවා, දුර්ග්‍රීය පද්ධති හදනවා. එතකොට සෞඛ්‍ය සේවා නිෂ්පාදන සහ මූල්‍ය පද්ධතික ඇතුළු කර්මාන්ත රාශිය ක්‍රියාකාරී වෙනවා. ඒ කියන්නේ මේක සම්පූර්ණ එකම මැෂින් එකකට එහෙම නැත්නම් එකම මැෂින් නිපදවන වැඩකට සම්බන්ධ දෙයක් නෙමෙයි. මේක විවිධ ශ්‍රේෂ්ඨවල විවිධ මැෂින් නිර්මාණය කිරීමට සම්බන්ධ වෙළඳ නාමයක් තමයි හිටාචි කියන්නේ. අපේ තුන්වෙනි වෙළඳ නාමය තමයි කොමෙට්සු කියන්නේ. කොමෙට්සු කියන්නේ ජපන් බහුජාතික සංස්ථාවක් වන අතර එය කැලෑ ඉදිකිරීම, එතකොට පතල් කැණීම්, ලිං කැණීම්, එන්ජින් වැනි කාර්මික උපාංග තමයි නිෂ්පාදනය කරන්නේ. මුද්‍රණ යන්ත්‍ර, ලේසර් සහ තාප විදුලි ජනක යන්ත්‍රද මේ අතර නිෂ්පාදනය කරනවා යාලා. අපේ ඊළඟ වෙළඳ නාමය තමයි කොබෙල්කෝ කියන්නේ. මේක කොබෝ ස්ටීල් සමූහය කියලා අපිට හඳුන්වන්න පුළුවන්. යන්ත්‍ර සූත්‍ර සහ විදුලි බලය යන ප්‍රධාන ව්‍යාපාරික ක්ෂේත්‍ර තුන කේන්ද්‍ර කරගෙන තමයි නිෂ්පාදන හා තාක්ෂණය හරහා මිනිසුන්ගේ ජීවිතවලට සහායමේ සමාජයට දායක වෙන කොබෙල්කෝ කියන වෙළඳ නාමය. අපි ඊළඟ කතා කරන වෙළඳ නාමය තමයි මේ ඩූසාන් කියන්නේ. ඩූසාන්. එහෙම නැත්නම් ඩූසාන් ගෲප් කියන්නේ දකුණු කොරියානු බහුජාතික සමූහ සංස්ථාවක්. 2009 දී මෙම සංස්ථාව ෆෝචූන් ග්ලෝබල් 500 දශකයට ඇතුළත් වෙනවා. එතකොට මෙම සංස්ථාව බුක්කට් සහ ස්කෝඩා පවර්හි මව් සමාගමද වෙනවා. හරි. අපි ඊළඟට කතා කරන්න යන්නේ මේ හුන්ඩයි කියන වෙළඳ සමාගම ගැන. හුන්ඩයි දකුණු කොරියාවේ උල්සානි ලෝක විශාලතම ඒකාබද්ධ මෝටර නිෂ්පාදන මධ්‍යස්ථානයක්. එතකොට ඒකේ වාර්ෂික නිෂ්පාදන ධාරිතාව ඒකක බිලියන 1.6ක් පමණ වෙනවා. සමාගම ලෝපුරා පුද්ගලයන් 75000ක් පමණ සේවය කරනවා. ඊට පස්සේ හුන්ඩයි වාහන සඳහා රටවල් 193ක අලෙවි යෝජිතයන් සහ ප්‍රදර්ශනාගාර 5000ක් හරහා අලෙවි කරනවා. එතකොට 2022 වසර වන විට හුන්ඩයි ලෝක 3 වන විශාලතම මෝටර රථ නිෂ්පාදකයා වන අතර එය ටොයෝටා සහ වොක්ස්වැගන් කියන වෙළඳ නාමයන් එතකොට වෙළඳ ආයතන වලට පමණක් තෙවැනි වෙනවා. අපි ඊළඟට කතා කරන්නේ වොල්වෝ කියන වෙළඳ නාමය ගැන. වොල්වෝ සමූහයේ ස්වීඩනයේ වොල්වෝ කොන්සර්න් නීති අනුකූලව ඇක්ටි බොලගේට් වොල්වෝ AB වොල්වෝ ලෙස කෙටි කරලා තියෙනවා. කෙටි කරලා ඊට පසුව වොල්වෝ ලෙස ශෛලීගත කරලා තියෙන මේ වොල්වෝ කියන වෙළඳ නාමය හැදිලා තියෙන්නේ එහෙම. ඊට පස්සේ මේ වොල්වෝ සමාගම කියන්නේ ගෝතන්බර්ග්ගේ මූලස්ථානය වන ස්වීඩන් බහුජාතික නිෂ්පාදන සංස්ථාවක්. වොල්වෝ නිෂ්පාදන අතරට වීල් ලෝඩර්ස්, හයිඩ්‍රොලික් එක්ස්කැවේටර්ස්, මෝටර් ගේටර්ස්, බැකෝ ලෝඩර්ස් කියන ඉදිකිරීම් යන්ත්‍ර වැටෙනවා. ඊට අමතරව වොල්වෝ CE වෙළඳ නාම දෙකක් යටතේ යන්ත්‍ර අලෙවි කරනු ලබනවා. එකක් වොල්වෝ සහ අනිත් එක SDLG කියන වෙළඳ නාම දෙක යටතේ තමයි වොල්වෝ අලෙවි කරනු ලබන්නේ. හරි. අපි දැන් මේ කතා කරන්න යන්නේ අපේ වීඩියෝ එකේ අවසාන වෙළඳ නාමය ගැන. අවසාන වෙළඳ නාමය විදිහට අපි අරගත්තේ සුමිටොමෝ කියන වෙළඳ නාමය. එතකොට සුමිටොමෝ කන්ස්ට්‍රක්ෂන් මැෂිනරි කියන්නේ
ඉදිකිරීම් යන්ත්‍රෝපකරණ නිෂ්පාදනය සහ අලෙවිය පිළිබඳ විශේෂත්ව සමාගමක්. ඔවුන්ගේ ප්‍රධාන නිෂ්පාදන අතර විවිධ ඉදිකිරීම් සහ යටිතල පහසුකම් ව්‍යාපෘති සඳහා නිර්මාණය කර ඇති හයිඩ්‍රොලික් කැණීම් යන්ත්‍ර සහ මාගර් පදික යන්ත්‍ර ඇතුළත් වෙනවා. මේ ජපානයේ ටෝකියෝ නගරයේ පිහිටා තියෙන ප්‍රධාන සමාගමක්. හරි, එහෙනම් අද අපි වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. අද අපි වෙළඳ නාමයන් ගැන ඉගෙන ගත්තා. අපි ඉස්සරහට තව මේ එක විවිධ මැෂින් මොනවද? මේ මැෂින් වලින් කරන්නේ මොනවද? මේ මැෂින් යන්ත්‍ර අපි හසුරවන්නේ කොහොමද? මේ වගේ කරුණුත් එක්ක අපි ඉස්සරහට වීඩියෝ ගේනවා. දැන් අපිත් එක්කම සුබ දවසක් හැමෝටම.